මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නට අද බලාපොරොත්තු වුණා අපගෙන් සමහර විට අහන ප්‍රශ්නයක් පිළිබඳව මොකද්ද මේ කන්‍යාභාවය නැවත සැකසුවොත් එසේ සැකසලා රුධිරය පහ වෙන්නට සැලැස්සුවොත් නැවත ලිංගික සංසර්ගයේ යෙදෙන අවස්ථාවවල මේ නිසා මේ ලිංගික සංසර්ගය රස විඳීමට අපහසුකමක් ඇති වෙනවද කියන එක පිළිබඳව දැන් ලිංගික සංසර්ගය සිදු වෙන අවස්ථාවේදී ලිංගික සංසර්ගයකින් වින්දනයක් ලැබෙන එක සාමාන්‍ය සංසිද්ධියක් පුරුෂයාට මෙන්ම ස්ත්‍රියට දැන් ස්ත්‍රියට කොහොමද එහෙම නැත්තම් මේ සඳහා වැදගත් අවයව හෝ අවයවයේ අංග මොනවාද ලිංගික සංසර්ගයක් රස විඳීම සඳහා දැන් ස්ත්‍රියගේ ශරීරයේ නොයෙකුත් කොටස් වලින් ස්ත්‍රියට ලිංගික සංවේදන දැනෙනවා right දැන් අපි ගත්තොත් ඔළුවේ ඉඳලා පල්ලෙහාට අපි කල්පනා කරුවොත් තොල් වලින් පියවුරු වලින් අත් වලින් එතකොට මේ කී නොකී සියලුම අංග වලින් ලිංගික සංවේදන කාන්තාවකට ලැබෙන්නට පුළුවන් නමුත් දැන් කන්‍යාභාවය නැවත සැකසීමේදී අපි ශල්‍ය කර්මයක් සිදු කරන්නේ යෝනි මාර්ගයේ පවතින කන්‍යා පටලයටනේ ඒක කන්‍යා පටලයට මෙවැනි ශල්‍ය කර්මයක් කෙරුවොත් ලිංගික සංසර්ගයක් වින්දනය කිරීමට අපහසුකමක් ඇති වෙනවද දැන් අපි ගත්තොත් යෝනි මාර්ගය අපි ගත්තොත් වල් වායක එහෙම නැත්නම් යෝනි මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙන ප්‍රදේශය මොනවද වැදගත් ලිංගික සංසර්ගයක් රස විඳීමට ක්ලිටොරිස් කියලා කොටසක් තිබෙනවනේ ක්ලිටොරිස් කියලා කියන්නේ ලිංගික කාන්තාවකගේ ලිංගේන්ද්‍රියේ ප්‍රවිෂ්ඨ වෙන ස්ථානයේ පවතින ප්‍රවිෂ්ඨ වෙන ස්ථානයේ උඩ පවතින කොටසක් දැන් එහා සමාන කොටසක් තමයි පිරිමියට තියෙන්නේ ශිෂ්ණය එතකොට මීට අමතරව වැජයිනක එහෙම නැත්නම් යෝනි මාර්ගයේ ඇතුලේ වැජයිනල් වෝල් එක තිබෙනවා එහෙම නැත්නම් යෝනි මාර්ගයේ බිච්චිය තිබෙනවා ඒ වගේම මීට පෙර අපි කතා කරලා තියෙනවා ජී ස්පොට් කියලා එකක් තියෙනවා වජයිනක ඇතුලේ කාන්තාවන්ගේ කාමෝද්දීපන ප්‍රදේශයක් තිබෙනවා එතකොට මෙම ප්‍රදේශවලට අත තියන්නේ ඔක්කත් නැහැනේ මෙම ප්‍රදේශවලට කිසිම හානියක් වන්නේ නැහැනේ මේ කන්‍යාභාවය නැවත සැකසීමේදී ඒ නිසා ලිංගික සංසර්ගයක් රස විඳීමට අපහසුතාවයක් කිසිසේත්ම ඇතිවන්නේ නැහැ කන්‍යාභාවය නැවත සැකසීමෙන් නැවත දරුවෝ ලැබීමට අපහසුකමක් ඇතිවන්නේත් නැහැ දැන් නැවත කන්‍යාභාවය සැකසුවාට පසුව සමහර විට කිසියම් වේදනාවක් ඇතිවන්නට පුළුවන් නැවත ලිංගික සංසර්ගයේ යෙදෙනකොට ඒ වගේම රුධිර වහනයත් සිදුවෙන බවත් අපි කියලා තිබෙනවා මීට පෙර කතා කරලා තියෙනවා නමුත් ලිංගික සංසර්ගයේ යෙදීමේදී උදාහරණයක් විදිහට විවාහ ජීවිතයට ඇතුළු වෙලා ලිංගේන්ද්‍රිය ආශ්‍රිතව හෝ අනිකුත් අවයවයක් ආශ්‍රිතව ලිංගික සංසර්ගයේ රස විඳීමේ කිසිම ගැටලුවක් මදිපාඩුවක් අඩුපාඩුවක් ඇතිවන්නේ නැහැ